ඈ? මායි මගේ පොඩි අයියා මේ ඔක්කොම බුදියාගෙන හිටියේ මේ ගෙවල් වල. එක්කෙනෙක්වත් නැගිටලා හිටියේ නෑ මහත්තයා. ඒ වුණාට නැගිට්ට එක මං අයියාව පාට අම්මව දාලා ජීවිත බේරුවා විතරයි අපි කෙරුවේ. අයියා රංසභාගේ. ඔව්. ඔය රෝද පුටුව. අදත් අනිත් රෝද පුටුව. හැබැයි මං සල්ලි දීලා ගෙනාපු අනේ මේ ඔය වගේ මිනිස්සු මට දීපු දායාද වල. මේ සිරප් ගහපුව මහත්තයා මං කිව්වනේ සිරප්. හ්ම් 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 හ්ම්. ජීවිතේ බේරපු එක ඇති මේ අයියාගේ. ජීවිත කීයක් බේරුවද අයියා? ජීවිත මේ පවුල් ටිකටම කනින්ද ලබා දුන්නේ මෙයානේ. මෙයාගේ ඔක්කොම ටික අහකට දාලා මෙයා දුවලා දුවලා මේ අයියාගේ වතුර දුන්නා. මොකද? බැස්සේ සමහරු වතුරට. මෙයාගේ ටික අවුල් ගියේ මෙයා රෑනේ. පාන්දර. පාන්දර දෙකයි මහත්තයා. ඔයා තමයි මුළු ගමටම නිවුස් එක දුන්නේ. ඔව්. මට බඩුව ඕනේ නෑ. මෙයා වයසක අයව ගිහිල්ලා ස්ථානගත කරලා එනකොට මෙයාගේ ටීවී එකයි මෙයාගේ ඔක්කොම ටික නාස්ති වෙලා ගියා. ගියේ.